பொண்டாக்கு வினசுனா பட பறக்குனா ஹபாய் பொருந்து விதிகளை பொருந்து பாடம் பறாங்கன்னா எத்தமாய் பெங்கு சசிதும் வார்த்தாவுக்கு பாடு நான் ஒகுலாண்ட நிபந்தனையாக தாளத்தியன் வாட்டி விட்டேக்கிட்ட மங்க தண்ணி ஒகுல்லோ பலன் நேத்தி மங்க புழுவான்னாங்க ஏக்க பிரிண்ட் அவுட் எக்கா கண்ணகியலா நெசத் கமன்னே மங்க ஏக்க கோக்கடத்திய மங்க ஏக்க பலவினிக்கான போர்டு எக்கே தாளத்தியனும் அரு அப்படி கானஹதன்ன கலிங் சுட்டாக் மேய்க்க வப்பசரிக்கன கதா கருவோம் மென்ன மேய்க்கின காரணாட்டிக்க புதிய ஒகுலாண்ட புழுவாங்க என்னோனே பேங்கு சசிதும் வார்த்தாவுக்கின கான ஹதத்தி ஓலோல் விபாகிட்ட ஹெம அவுருத்தம ஆசன்ன வசதி லக்னு தாயாக விதர மே பிரச்சனை தீனுமா இரிகான பிரச்சனை துணாக் பத்தியனா சாமானே எவகேம கினும் கர்ண கொட்டசே லக்னு ஹத்தரக்கு அவம் பிரச்சனையா தீனவாமாய் அவம லக்னு ஹத்தக்கு பிரச்சனையா ஹபே ஹரி லேசியங் அனித் கணம் வகை நிமை தாக்கட் கரங்கிஹில்ல பிராக்டிஸ் கர்லகிஹில்ல கரண்ண புலுவங்க கானம் முகத்து சமஹார மே கான் இது எத்தம் கணங்குல கானிங்காண்ட வினசுனாட்ட மே கானே கணம் துணு ஹத்தரக் ஹத்தர் பஹாக் ஹத்தர் பிராக்டிஸ் கரோத் கிசிந்து வெனஸ்கமாக சிதுனுவே ஏக்கமா தமாய் ஓகலாண்ட விபாகிட்ட ஹதன் நத்தியன்னே இந்த மேக்க அப்பிட்ட அர்மாங் கலிங்கோகே டாகட் கர்ல கிஹில்லா பிராக்டிஸ் கர்ல கிஹில்லா லியான்ன புழுவாம் பிரச்சனையாக தமாய் பேங்கு சசிதும் வார்த்தாவ கீழ அப்பி கியான்னே முதாய் என்ன மென்ன மேட்டிக புழுவாங்க என்னோட தருவோ பேங்கு சசிதும் வார்த்தாவ ஹதன் கலிங் எக்காக் தமாய் ஓகலாண்ட பேங்கு கினும் புழுவாங்க என்னோனே பேங்கு கினும மேவெத்தி ஒரு தன்னு முகத்த பேங்கு கிணுமாக் கியன்னு கியலா நெதரு பேங்கு கிணுமாக் கீழ கியனவா வியாபாரே நமின் வாணிஜ பேங்கு ஒரு பாத்வாகனியான லபன ஜங்கம கிணுமே கனுதெனு சடஹான் கிரீம சந்தா வியாபாரையாக் விசின் பாவிதாக்கரன மூலிக பொத்தட அப்படி கேனா தருவ மக்கா கிளது பேங்கு கிணுமாக் கியலா ஹரணே வியாபாரே நமின் வாணிஜ பேங்கு ஒரு பாத்வாகனியான ஜங்கம கிணுமே கணுதெனு சட்டஹான் கிரீம சந்தா வியாபாரே விசின் யுதாகண்ணா மூலிக பொத்ததமாய் பேங்கு கினும ஏவகேமலமாய் ஒரு தன்னவா ஏவகேம மே பேங்கு கினும கியனக மூலிக பொதாக் வகேம லெஜர் கினுமாக் மூலிக பொதாக் வகேம லெஜர் கினுமாக் லெஜர் கினுமாக் கியூவாம அப்போ தான் லெஜர் கினும் வர்க்க பகாக் தியனோனே கினும் கரணே கன கதா கராதி அப்பே தருவன்ட்டு ஏ மூலிக அவபோது தியனோனே லெஜர் கினும் வர்க்க பகாய் புத்தே ஏமனோ அது வத்காம் கினும் வகக்கீம் கினும் ஹிமிகாம் கினும் ஆதாயம் கினும் வியதாம் கினும் மெத்தனதி வத்காம் சஹ வியதாம் கியன கினும் தேக்கேம அகே வெடிவீம ஹர அடுவீம பெற ஜாஸ்ஸே ஆதாயம் வகக்கீம் ஹிமிகம் கியன கினும் துணேம அகே அடுவீம பெற அகே வெடிவீம் பெற அடுவீம ஹர ஒகதமாய் சங்கல்பே மூலிக கினும் கர்ண சங்கல்பே புதே ஒகதமாய் அப்படி ஒன்று ஒயக்கின மூலிக கினும் கர்ண சங்கல்பே ஒயக்கின மூலிக தித்துவசதான்யாய மத்த பதனாம் வேலா தமாய் சியலு கினும் கர்ண காரணா சித்த வேணி சியலு கினும் விஷய வரதனே வேணி ஒயக்கின பதனம் மதையினான் திங்க ஒகன் மூலிம ஒயட்டிக்க புழுவாங்க இன்னோனே கணுதனு அக்னிசா முகத்த கணுதனு அக்னிசா வியாபாரையக்கிட்ட ஐத்தம பஹாக் ஏக்கத்து என்ன புழுவாங் கொடாக் தியனவா ஏ கொட பஹாக்கட பெதான் புழுவாங் எத்தமாய் வத்கம் வகக்கீம் ஹிமிகம் ஆதாயம் வியதம் ஹருணே வத்கம் வகக்கீம் ஹிமிகம் ஆதாயம் வியதம் கியன ஐத்தம பஹா வியாபாட ஏக்கத்து வேணுமா கிசியம் கணுதனு அக்னிசா வத்கமக்கு எமனத்தம் வியதமக்கு அகைய வடிவுனோத் ஏக்க எகினுமே அதாலகினுமே ஹரபெத்தை சடஹான் கரணும் ஏவகேம் கிசியம் கணுதினு அக்னிசா வியாபார வககீமக் ஹிமிகமக் ஆதாயமக் வடிவுனோத் ஏகப்பி அதாலகினுமே பெறப்பெத்தே சடஹான் கரணும் ஒன்று ஒயனியாட நுகத்தாம பேங்கு கினுமக்கு அனுப்புத்தே மூலிக பொத்தக் வகேம லெஜர் கினுமாக் அட முதல் பொத்த வகே பேங்கு கினுமக்கு அன்னே மூலிக பொத்தக் வகேம தருவோ லெஜர் கினுமாக் நம்ம கைத்து வென்னே வத்கம் காண்டே லெஜர் கினுமக்கட்ட முகடத வத்கம் காண்டே லெஜர் கினுமக்கட்ட எஹெனாம் அகே வடிவீம ஹர அடுவீம பெற விதிரப சடஹான் கர்ணவா ஜங்கம கினுமே அகே வடிவுனோத் பேங்கு கினும ஹர கரணவா ஜங்கம கினுமே அகே கிசியாம் கணுதினுவாக் நிசா அடுவுனோத் பேங்கு கினும் பெற கரணவா உதாரணையாக ஜங்கம கினுமே முதல் தெம்பத் கிரீம ஜங்கம கினுமே செக் பத் தெம்பத் கிரீம பேங்கு கினும ஹர வத்கம் வடிவியும் நிசா ஜங்கம கினுமே நாயக ஹிமியான்ட செக் பத் மகின் கெவீம் கிரீம ஜாங்கம கினுமே அகே அடுவெனவா ஏ ஹிந்த பேங்கு கினும பேர் ஒன்று ஏன்னா ஏவகேம் புத்தே மே ஜாங்கம
ගිණුම සම්බන්ධයෙන් ව්‍යාපාරය තමයි බැංකු ගිණුම කියන මූලික පොත පිළියෙල කරන්නේ. හැබැයි ඒ ජංගම ගිණුම පවත්වාගෙන යන වාණිජ බැංකුවත් එම ජංගම ගිණුම පවත්වාගෙන යන වාණිජ බැංකුවත් එක් එක් ගිණුම් හිමියන් වෙනුවෙන් වෙන වෙනම ගිණුම් පවත්වාගෙන යනවා. හරි නේද? එක් එක් ගිණුම් හිමියන් වෙනුවෙන් වෙන වෙනම ගිණුම් පවත්වාගෙන යනවා. අන්න ඒ පවත්වාගෙන යන ගිණුමේ සංක්ෂිප්ත වார்த்தාවක් මාසයක් අවසානයේදී ව්‍යාපාරයට එවනවා. අන්න ඒ එවන වார்த்தාවට අපි කියනවා බැංකු ප්‍රකාශනය කියලා. බැංකු ප්‍රකාශනය කියලා. හරි. ව්‍යාපාරයට බැංකු ගිණුම කියන්නේ වත්කම් ගිණුමක් වුණාට බැංකුවට ජංගම ගිණුම කියන්නේ වගකීම් ගිණුමක්. මොකද අනුන්ගේ සල්ලි ටිකක් තමයි බැංකුවේ තියාගෙන ඉන්නේ. අනුන්ගේ සල්ලි ටිකක් තමයි බැංකුවේ තියාගෙන ඉන්නේ. ඉල්ලුවාම දෙන්න ඕනේ. ඒ නිසා අගය වැඩි වීම බැංකු ගිණුම හරකරාට බැංකුව කරන්නේ තමාගේ ජංගම ගිණුම් හිමියාගේ ගිණුම් වලට බැර කරන එක. අගය අඩු වීම බැංකු ගිණුම බැර කරාට ව්‍යාපාරයක වාණිජ බැංකුව කරන්නේ තමාගේ ජංගම ගිණුම් හිමියාට හර කිරීම. නෑ ඒකත් ඔළුවේ තියෙන්න ඕනේ. හරි. එහෙනම් බැංකු ගිණුම ව්‍යාපාරයට වත්කම් ගිණුමක් අගේ වැඩිවීම හර අඩුවීම බැර. ඊට පස්සේ බැංකු ප්‍රකාශනය නැත්නම් ජංගම ගිණුම වාණිජ බැංකුවට වගකීම් ගිණුමක් එම නිසා අගේ වැඩිවීම බැර අඩුවීම හැර. කොහොම වුණත් මේ එකම එකම ජංගම ගිණුම සම්බන්ධයෙන් මාසය අවසානයේදී ප්‍රකාශන දෙකක් එළි දැක්වෙනවා. එකක් තමයි බැංකු ගිණුම ඒක ව්‍යාපාරය විසින් පිළියල කරනවා. අනිත් එක තමයි බැංකු ප්‍රකාශනය. ඒක වාණිජ බැංකුව විසින් පිළියල කරනවා. ඒක වාණිජ බැංකුව විසින් පිළියල කරනවා. පැහැදිලිනේ? එකම අපි කියව X ව්‍යාපාරයේ ජංගම ගිණුම වෙනුවෙන් ව්‍යාපාරයේ බැංකු ගිණුම හදනවා. බැංකුව බැංකු ප්‍රකාශනය එවනවා. බැංකුව බැංකු ප්‍රකාශනය එවනවා. රයිට්? මෙන්න මේ බැංකු ගිණුමෙයි බැංකු ප්‍රකාශනයේ ශේෂය පුතේ මාසයේ අන්තිමට සමාන වෙන්න ඕනේ. ඒකනේ තියරිය අපිට තේරෙන විදිහ ඒකනේ. ඇයි එහෙම කියන්නේ? මේ එකම ජංගම ගිණුමක් වෙනුවෙන් මේ ප්‍රකාශන දෙක වෙලි දැක්වෙන්නේ. මේක ව්‍යාපාරය හදනවා. මේක වාණිජ බැංකුව හදනවා. මොකක් හැදුවත් මේ හදන්නේ එකම ව්‍යාපාරයක එකම ජංගම ගිණුමක් සම්බන්ධයෙන්. නැ එකම ගනුදෙනු ටික තමයි ඔය දෙකේම තියෙන්න ඕනේ. එහෙනම් බැංකු ගිණුමේ ශේෂය බැංකු ප්‍රකාශනයේ ශේෂයට පුතේ මොකද වෙන්න ඕනේ? බැංකු ගිණුමේ ශේෂය බැංකු ප්‍රකාශනයේ ශේෂයට සමාන වෙන්න ඕනේ. හැබැයි අපි තියරි නැත්තම් අපිට එහෙම හිතුණාට අපිට එහෙම පෙවුණාට දරුවනේ ප්‍රායෝගිකව කිසිම වෙලාවක බැංකු ගිණුමේ ශේෂය බැංකු ප්‍රකාශනයේ ශේෂයත් සමග සමාන වෙන්නේ නැහැ. බැංකු ගිණුමේ ශේෂය බැංකු ප්‍රකාශනයේ ශේෂයත් සමග සමාන වෙන්නේ නැහැ. මොකද? හරිනේ? ඔව්. මෙන්න මේ සමාන නොවෙන්න බලපාන හේතු හඳුනාගෙන සටහන් නොවිච්ච සටහන් කිරීමටත් සංසන්දනය කිරීමටත් යොදා ගන්න ගිණුම් විශේෂයට යොදා ගන්න ප්‍රකාශන වර්ගයට අපි කියන පුතේ බැංකු ගිණුම සංශෝධනය සහ බැංකු සැසඳුම් වார்த்தාව. හරිනේ? මම නැවත පැහැදිලි කරනවා. මාසයේ අන්තිමට බැංකු ගිණුමේ ශේෂයයි බැංකු ප්‍රකාශනයේ ශේෂයයි ගොඩක් දුරට අසමාන වෙනවා. බැංකු ගිණුම ව්‍යාපාරය විසින් පිළියල කරනවා. බැංකු ප්‍රකාශනය බැංකුව විසින් හදලා හැම මාසයක්ම අවසානයේ තම වාණිජම ජංගම ගිණුම් හිමියන්ට එවනවා.
මේ දෙකේ ශේෂයන් දෙක අසමාන වෙනවා. කොයි දෙකේද පුතේ? බැංකු ගිණුමේ ශේෂයයි බැංකු ප්‍රකාශනයේ ශේෂයයි මාසයේ අන්තිමට අසමාන වෙනවා. ඉතින් මේ අසමාන වීමේදී සටහන් නොවු කාරණා බැංකු ගිණුමට ඇතුළත් කිරීමටත් තවදුරටත් අසමාන නම් එම අසමානතාවන් සංසන්දනය කිරීමත් ව්‍යාපාරයක් විසින් අධියර දෙකක් හරහා සිදු කරනු ලබනවා. ඒ තමයි ඒගොල්ලෝ මුලින්ම බැංකු ගිණුම සංශෝධනය කරනවා. තමන්ගේ බැංකු ගිණුමට මෙන්න මේකට මේක හදන්න ව්‍යාපාරය ඇතුළත් කරන්න ඕනේ තිබුණා නම් ඇතුළත් කරන්න ඕනේ, ඉවත් කරන්න ඕනේ තිබුණා නම් ඉවත් කරන්න ඕනේ. අන්න ඒ හින්දා කියනවා සංශෝධනයක්, තියෙන එකක් වෙනස් කරන, අලුතෙන් එකක් හදනවා නෙමෙයි. තියෙන බැංකු ගිණුමක් වෙනස් කරන, සංශෝධනය කරනවා. පළවෙනි පියවරේදී, දෙවෙනි පියවරේදී තවදුරටත් ශේෂයන් අසමානයි නම් ඒ සංසන්දනය සඳහා බැංකු ප්‍රකාශනය ඉදිරිපත් කරනවා. මේක තමයි ඕගොල්ලන්ට එන ගාන. හරි, මේක තමයි ඕගොල්ලන්ට විභාගට එන්නේ. අනිවාර්යෙන් ඕගොල්ලන්ට එන්නේ බැංකු ගිණුම සංශෝධනය කරන්න කියලයි, බැංකු සැසඳුම් වාර්තාව පිළියෙල කරන්න කියලයි. එහෙනම් කොහොමද අපි මේ වැඩේ කරන්නේ? අපිට මේකෙදි ගාන දෙන ආකාර දෙකක් තියෙනවා. මේකෙදි මෙන්න මේ ගාන දෙන ක්‍රමවිධි දෙකක් අපිට තියෙනවා පුතින්. රයිට්, මේ ගාන ලබා දෙන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි විභාගයට, අපි විභාගන ප්‍රැක්ටිස් කරන්නේ. අපිට දෙනවා බැංකු ගිණුමකුයි බැංකු ප්‍රකාශනයකුයි දීලා අපිට කියනවා බැංකු ගිණුම සංශෝධනය කරන්න සහ බැංකු සැසඳුම් වාර්තාව පිළියෙල කරන්න කියලා. සමහරක් වෙලාවට අපිට මේ බැංකු ගිණුමයි බැංකු ප්‍රකාශනයයි දෙන්නේ නැතුව අපිට ශේෂයන් දෙක අසමාන වීමට බලපාපු කාරණා ටික ලිස්ට් එකක් වශයෙන් වචනයෙන් කියලා දෙනවා. එතකොට අපිට ඒ ටික භාවිතා කරමින් බැංකු සැසඳුම් වාර්තාවයි බැංකු ප්‍රකාශනය හදන්න තියෙන්නේ. අර දෙවෙනි එක ලේසි. ඒකද අපිට වෙනස්කම් ටික හොයලා ඒගොල්ලෝ දීලා තියෙනවා. වෙනසට බලපාන කරුණු ඒ කට්ටිය හොයලා අපිට දීලා තියෙනවා. මේකෙදි අමාරු නැහැ, මේක ටිකක් ආතල් වැඩක්. මේකෙදි අපි වෙනසට බලපාන කරුණු ටික දරුව හොයා ගන්න ඕනේ. බැංකු ගිණුමයි බැංකු ප්‍රකාශනයේයි අසමානකම් වලට බලපාන කරුණු ටික අපි දැන් හොයා ගන්න ඕනේ. එහෙනම් බලමු කොහොමද හොයන්නේ කියලා. මම ඕගොල්ලන්ට දීලා තියෙන නිබන්ධනයේ පළවෙනි ගාන මම බෝඩ් එකට දාලා තියෙනවා. බෝඩ් එකේ ලියලා තියෙනවා. මෙන්න මේ පැත්තේ තියෙන පුතේ බැංකු ගිණුම. ඒක හදනවා ව්‍යාපාරයේ විසින්. මේ පැත්තේ තියෙනවා බැංකු ප්‍රකාශනය. ඒක හදනවා ජංගම, ඒක හදනවා වාණිජ බැංකුව විසින්. බලන්න ආරම්භක ශේෂයන් දෙක දෙකේම සමානයි. 4:1 40,000යි 40,000යි. ආරම්භක ශේෂයන් දෙක දෙකේම සමානයි. අවසාන ශේෂය බලන්න බැංකු ගිණුම 28,000යි බැංකු ප්‍රකාශනයේ 35,000යි. එන අවසාන ශේෂයන් දෙක අසමාන වෙලා. දැන් මේ අසමානකම් සඳහා දැන් බලපාන හේතු හොයන්න ඕනේ. බලන්න ඔය ගානේ දීලා තියෙනවා අපි ප්‍රැක්ටිස් කරන නිසා පළවෙනි එක විදිහට මෙම ශේෂයන් දෙක අසමාන වීමට බලපාපු කාරණා ටික හොයන්න කියලා. දෙවෙනියට දීලා තියෙනවා ඒ අසමාන වෙන්න බලපාපු කාරණා භාවිතා කරමින් බැංකු ගිණුම සංශෝධනය කරන්න කියලා සහ බැංකු සැසඳුම් වාර්තාව පිළියෙල කරන්න කියලා. හරි, එහෙනම් දරුවනේ මම ඕගලන්ට දෙන්නම් විනාඩි දෙකක් විතර මේ ගාන ඉක්මනින් ලියා ගන්න. ටියුට් නැති ළමයි ඉන්නවනම් මේ ගාන ලියා ගන්න. කසුන් මේක මට පාර්ටිසිපන්ට් එකට දාන්නකෝ. ඔව් වෙනද? එහෙම සින්නක් තියනවද? ඊට අලුත් ගන්න බෑනේ බෝඩ් එකමද? මං කියන්න මං කියන්න මට පාටිසිපෙන්ට පැත්තෙන් දන්නව. හොඳයි, ලයිට් ලිපති නවත්තන්න බැරිද ප්‍රදීන්? පැහැදිලි නෑ සර්. ඔව් හරි හරි හරි, පඩින්න විසඳුමක් දෙන්නම්. එකට ලයිට් අඩු ගම් බැරිද? මේ උඩ දින් බාන්න, ඔෆ් කරන්න බාන්න. ඒකත් මේක අඩු ගන්න හරිනවා. අඳුරනවද?
එයා කඩු ගන්න බාන්නේ කොහොමද? දැන් බාන ෆෝන් එක නෑ දැන් හරි ඊවට පේනවා මට නම් ඈ නෑ දෙකම තිබ්බා දැන් ඒක පේනවා අරක ඔෆ් කරපු හින්දා ඒකත් ඔෆ් කරන්න ඕන දැන් කලවරයිද ළමයි පේන්නේ නෑනේ හරි හොඳයි මම මේ කියා යන්නම් ට්‍යුට් හරි මෙන්න මේ බලන්න මම මේක මේ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න ඕගලන්ට එතකොට හරි හරි ඕන්නේ ඕන්නේ ස්ක්‍රීන් ෂෙයා කරන්න හයි ට්‍යුට් එක හොඳයි මම බලන්න දරුවෝ මම මේ ගානම තියනවා මේකේ ට්‍යුට් නැති ළමයි මේක දිහා බලලා ඉක්මන් ලියා ගන්න ට්‍යුට් නැති ළමයි මේක දිහා බලලා ඉක්මන් ලියන විනාඩි 5ක් මන් දෙන්නම් තීක්ෂණ ව්‍යාපාරයේ 2020 වර්ෂයේ අප්‍රේල් මාසය සඳහා බැංකු ගිණුම හා බැංකු ප්‍රකාශනය පහත වේ. ලියා ගන්න බැරි නම් ස්ක්‍රීන් ප්‍රින්ට් එකක් හරි දාගන්න. රුවන්ග මොකද ඉරියාඳින්නේ මේකේ? හරි ඔන්න බලන්න ඔයගොල්ලන් තියනවා බැංකු ගිණුමේ හරපැත්තේ ආරම්භක ශේෂය 40,000යි ඊට පස්සේ අගේ වැඩිවීම හරටත් අගේ අඩුවීම බැරටත් ඒත් එක බැංකු ප්‍රකාශනයේ තියනවා හරි දැන් ඔය ඇති මේක එහෙනම් අපි යමු නැවත බෝඩ් එකට මං එන්නම් රයිට් දැන් ශේෂයන් අසමාන වෙච්ච නිසා දරුවෝ අපි මේ දෙක සංසන්දනය කරන්න යන්නේ මං පාඩම් පටන් ගද්දිම අපේ දරුවන්ට කිව්වා බැංකු ගිණුම කියන්නේ ව්‍යාපාරයට වත්කම් ගිණුමක් බැංකු ප්‍රකාශනය කියන්නේ වාණිජ බැංකුවට වගකීම් ගිණුමක් වත්කම් වැඩිවීම හර වගකීම් වැඩිවීම බැර නේද වත්කම් වැඩිවීම හර වගකීම් වැඩිවීම බැර ඒ නිසා මෙන්න මෙහෙමයි තියෙන්න ඕනේ බැංකු ගිණුමේ හර පැත්තේ තියෙන ඒවා බැංකු ප්‍රකාශනයේ තියෙන දරුවනේ බැර පැත්තේ හරි එහෙනම් බැංකු ගිණුමේ හර පැත්තත් එක්ක බැංකු ප්‍රකාශනයේ බැර පැත්ත අපි සංසන්දනය කරනවා ඒ වගේම බැංකු ගිණුමේ බැර පැත්තත් එක්ක බැංකු ප්‍රකාශනයේ හර පැත්ත සංසන්දනය කරනවා බැංකු ගිණුමේ හර පැත්තෙන් හැඟවෙන්නේ දරුවෝ ගෙවීම ඒකට අපි ගෙවීම තීරුව කියලාත් කියනවා බැංකු ප්‍රකාශනයේ බැර පැත්තෙන් හැඟවෙන්නේ ලැබීම ඒකට අපි ලැබීම තීරුව කියලාත් කියනවා ඔන්න අපි දැන් ගානේ පළවෙනි ස්ටෙප් එක වෙනස්කම් වලට බලපාපු අසමානතාව වලට බලපාපු කාරණා හොයාගන්න යන්නේ. ඒක හොයාගන්න බැංකු ප්‍රකාශනයයි බැංකු ගිණුමයි එකිනෙකට සංසන්දනය කරනවා. නැවත කියනවා සංසන්දනය කරද්දී බැංකු ගිණුමේ හර තීරුවත් එක්ක බැංකු ප්‍රකාශනයේ බැර තීරුව එහෙම නැත්නම් ලැබීම් තීරුව සංසන්දනය කරනවා. අපි මුලින් මේ වැඩේ කරලෙමු. රයිට්. ආරම්භක ශේෂය දෙපැත්තෙම සමානයි එහෙනම් අපි හරි දා ගන්නවා ආරම්භක ශේෂය හරි හරි ඊට පස්සේ 4/3 මුදල් මුදල් තැන්පතු 10,000යි මේකෙත් තියන එක 10,000යි දැන් දෙකේම හරි දා ගන්නවා හරි ඊට පස්සේ 4/5 චෙක් තැන්පතු චෙක් අංකය 345 ඒක බලන්න දෙපැත්තෙම තියනවා එහෙනම් අපිට දෙපැත්තෙම මේක හරි දා ගන්නවා චෙක් එකක් බලද්දි පුතේ දිනේ මාරුමට කමන්නේ චෙක් අංකේ බලන්නයි වටිනාකමයි බලන්න 15,000යි 15,000යි දෙපැත්තම හරි දා ගන්නවා ඊට පස්සේ 263 කියන චෙක්පත බලන්න බැංකු ප්‍රකාශනයේ තියෙනවා තියනවා දෙපැත්තෙම තියනවා අපි දෙපැත්තෙම හරි දා ගන්නවා රයිට් 263 කියන චෙක්පතක් තියෙනවා හරි ඊට පස්සේ බලන්න දරුවෝ 504 චෙක්පත් තියෙනවද කියලා නෑ 504 චෙක්පත නෑ බැංකු ගිණුමේ තියෙනවා බැංකු ප්‍රකාශනයේ නෑ නහරදා ගන්නෙ නෑ
හාරසේ විසියාටගෙන චෙක් පත බැංකු ගිනුමේ තියෙනවා බැංකු ප්‍රකාශනයේ නෑ එහෙනම් ඒකත් අපි හරි දාගන්නේ නෑ හරි දැන් ඔන්න බැංකු ගිනුමේ හරපැත්තත් එක්ක බැංකු ප්‍රකාශනයේ ලැබීම් තීරුව බැර තීරුව සංසන්දනය කරා තමන්ගේ ඩියුට් එකෙන් හදාගෙන යන්න ඕගොල්ලෝ ඊට පස්සේ අපි එනවා බැංකු ගිනුමේ බැර පැත්තට බැංකු ගිනුමේ බැර පැත්තත් එක්ක බැංකු ප්‍රකාශනයේ හරපැත්ත තමයි අපි සංසන්දනය කරන්නේ. රයිට් බලමු. ණය හිමියන්ට අංක 701 20000යි. හා දෙපැත්තෙම තියෙනවා දෙපැත්තෙම හරි දා ගන්නවා. ඊට පස්සේ 702 මේ දින අංක 702 චෙක්පතෙන් 10000යි. දෙපැත්තෙම තියෙනවා දෙපැත්තෙම හරි දා ගන්නවා. අංක 703 කියන චෙක්පතෙන් 4000යි. ඔව් දෙපැත්තෙම තියෙනවා දෙපැත්තෙම හරි දා ගන්නවා. අංක 704 කියන චෙක්පත බලන්න පුතේ නැහැ. අංක 705 කියන චෙක්පතත් නැහැ. ඔන්න අපි දෙක සංසන්දනය කරා. ටියුට් එක ගෲප් එකට දාලා තියෙන දරුව මං ආපාර දාන්නම්. ටියුට් එක හැම ගෲප් එකකටම දාලා තියෙනවා. හරි? පොඩ්ඩක් බලලා ප්‍රින්ට් අවුට් එකක් ගන්න දැනට හදාගන්න. දැනට ටියුට් එක ඕනේ දැනට මේ බෝඩ් එකෙන් බලලා හදාගන්න.